ක්‍රිප්ටෝ එහෙම නැත්නම් ක්‍රිප්ටෝ කරන්සි කියන්නේ අද වෙනකොට ලෝකේ වගේම ලංකාවෙත් ගොඩක් අය දන්න ටොපික් එකක් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ක්‍රිප්ටෝ කරන්සි තුලින් සල්ලි හොයන පිරිසකුත් ඉන්නවා. මේකෙන් සල්ලි හොයන්න පුළුවන් කියලා දන්නේ නැති පිරිසකුත් ඉන්නවා. ඒ වගේම තමයි මේකෙන් සල්ලි හොයන්න ගිහිල්ලා තමන්ගේ සල්ලි ටිකත් නැති කරගත පිරිසකුත් ඉන්නවා. ඉතින් අන්න ඒක නිසා EZone Academy අපේ ආයතනයේ එක්ක මේ Binance සම්බන්ධව සහ මේ ක්‍රිප්ටෝ කරන්සි සම්බන්ධව එක්ස්පර්ට් කෙනෙක් වෙන Mr. Crypto VIP group එකේ ඔවුනර් වෙලා ඉන්නවා. ඔයාලට හැම සතියකම ෆ්‍රී වර්ක්ෂොප් එකක් පවත්වන්න. ඒ කියන්නේ මේක ඔයාලට නොමිලේ පැවැත්වෙන අවස්ථාවක්, නොමිලේ හදලා දෙන අපි අවස්ථාවක්. ඉතින් මේකට කාටද නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් කොටින්ම කියනවා නම් කෙටින්ම කියනවා නම් ඔයාලා හැමෝටම මේකට සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයා Binance ගැන දැනගත්තත් නැතත් සහ ඔයා මේකෙන් සල්ලි හොයනවා නම් හරි ඒත් නැත්තම් හරි ඔයාට මේක ගැන කිසි විශ්වාසයක් නැත්තම් හරි ඔයාට අමතර මුදල් ඉපීමේ ක්‍රමයක් අවශ්‍ය නම් හරි ඔයාට මේක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේක හැමෝටම කරන විවෘත ආරාධනාවක්. ඉතින් ඒක නිසා මේ නොමිලේ පැවැත්වෙන අවස්ථාව අනිවාර්යෙන් ඔයා මිස් කරගන්න එපා. මොකද ඔයාට මේකට සම්බන්ධ වුණාට පස්සේ ඔයා මේ ෆ්‍රී වර්ක්ෂොප් එකට සම්බන්ධ වුණාට පස්සේ ඔයාට මේකෙන් දෙයක් අරගෙන මිසක් ඔයාට යන්න වෙන්නේ නැති බව අනිවාර්යෙන් අපමණ සහතික කරලා කියන්න පුළුවන්. ඉතින් කොහොමද ඔයා මේ ෆ්‍රී වර්ක්ෂොප් එකට සම්බන්ධ වෙන්නේ? ඉතාමත් ලේසි. ඔයාට පුළුවන් අපේ උඩ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඇති අපි Google ෆෝම් එකක්, එහෙම නැත්නම් අපේ කමෙන්ට් බොක්ස් එකේ ඇති Google ෆෝම් එක, මේ දෙකේම අපි දාලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ Google ෆෝම් එකට ගිහිල්ලා ඔයාගේ සම්පූර්ණ නම සහ ඔයාගේ WhatsApp දුරකථන අංකය ලබා දීලා සබ්මිට් කරන්න. ඉතින් දෙවෙනි ක්‍රමය තමයි ඔයාට පුළුවන් අපේ මේ වීඩියෝ එකට පල්ලෙහාන් ඉති WhatsApp බටන් එක. ඉතින් ඒක ක්ලික් කරලත් ඔයාට මේ ෆ්‍රී වැඩමුළුව සඳහා මේ ෆ්‍රී පැවැත්වෙන වර්ක්ෂොප් එක සඳහා ඔයාට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ එකී මෙකී නොකී හැම කෙනාටම කරන ආරාධනාවක් මේක. අනිවාර්යෙන් මේකට ෆ්‍රී මේ පැවැත්වෙන දෙයට සම්බන්ධ වෙන්න. මොකද ඔයාට මේක 20000ක් නෙමෙයි 30000ක් නෙමෙයි 50000ක් ඉදන් කළාත් ඔයාට මේ දැනුම කොහෙන්වත් ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයාට අපි මේ අවස්ථාව නොමිලේ සකස් කර දීලා තියෙනවා. ඔයාට අපි පසුබිම නොමිලේ ඔයාට හදලා දීලා තියෙනවා. ඔයාට කරන විවෘත ආරාධනාව මේක. ඔයා අනිවාර්යෙන් මේකට සම්බන්ධ වෙන්න. මොකද අනිවාර්යෙන්ම ඔයාට මේ ෆ්‍රී පැවැත්වෙන වර්ක්ෂොප් එක ඔයාගේ ජීවිතයේ ටර්නින් පොයින්ට් එකක් වෙන බව මට සහතික කරන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ඔක්කොම ෆ්‍රී වර්ක්ෂොප් එකේදී හම්බෙමු. එහෙනම් හැමෝටම good luck. ජය වේවා.